ඊශ්‍රායල අගමැති බෙන්ජමින් නෙතන්යාහු සහ එක්සත් ජනපද ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ගාසා තීරයේ යුද්ධය අවසන් කිරීමට එකඟ වී තිබෙනවා. Toyota Hilux නම් Toyota Lanka තමයි. අපට විශ්වාස Toyota Lanka. Panadol ශරීරයේ ස්ථාන පහක වේදනාවන්ට සහනය ලබා දෙයි. මා විශ්වාස කරන්නේ පැනඩෝල්. යනුව ගාසා තීරයේ යුද්ධය සති දෙකක් ඇතුළත අවසන් වන බවට නායකයින් දෙදෙනා එකඟ වී ඇති අතර හමාස් වෙනුවට අරාබි රාජ්‍යයන් හතරක් එක්ව ගාසා තීරය පාලනය කරනු ඇති බවට සඳහන්. එහිදී සියලු ප්‍රාණ ඇපකරුවන් නිදහස් කිරීමටද එකඟ වී ඇති බවයි වාර්තා වන්නේ. එවන් පසුබිමක ගාසා තීරය වෙත යවනු ලබන සහනාධාර ඊශ්‍රායලය විසින් යළි නවතා දමා තිබෙනවා. හමාස් සංවිධානය විසින් එම ආධාර කොල්ල කන බැවින් මෙම තීරණයට එළඹුණු බවයි ඊශ්‍රායලය පවසන්නේ. නව Glow and Lovely multivitamin glow serum සංයෝගය. අවුවට ගියත් ග්ලෝ එක දෙගුණයක්.